අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු වාරි මාර්ග දෙපාර්තමේන්තුවේ රැකියා බැර්තුවක් ගැන. වාරි මාර්ග දෙපාර්තමේන්තුවේ පුරප්පාඩුව පවතින තුන්වෙනි ශ්‍රේණියේ රැකියා බැර්තුවක් වෙන ගබඩා බාරකරු කියන තනතුර සඳහා අයදුම්කරුවන් තෝරගන්න විවෘත තරග විභාගයකට අයදුම්පත් කැඳවලා තියෙනවා. මේ තනතුරු ස්ථීර සහ විශ්‍රාම වැටුප් සහිත තනතුරු සම්පූර්ණ රැකියා විස්තරය සමග අයදුම්පත්‍ර ලබා ගන්න කොහොමද, නිවැරදිව අයදුම් කරන්න කොහොමද කියන එක වීඩියෝ එක අතරතුරදී අපි කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනියක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනියක් නොවන්නට දිනපතා අලුත් වන රැකියා වේගවත් සහ නිවැරදිව අයදුම් පත්‍රය සමග නොමිලේම වූ එකට මුලින්ම මේ තනතුරේ රැකියා විස්තරය මේ විදිහට දාලා තියෙනවා. මේක ඉහළින්ම වාරි මාර්ග දෙපාර්තමේන්තුවේ ගබඩා බාරකරු තුන්වෙනි ශ්‍රේණියේ තනතුර සඳහා බඳවා ගැනීමේ විවෘත තරග විභාගයේ 2024 කියලා සඳහන් කරලා තියෙනවා. මේකෙදි මුලින්ම සඳහන් කරලා තියෙන්නේ අයදුම් පත්‍රය පිළිබඳව විස්තර. මේ ගැසට් නිවේදනයේ අවසානයේට දාලා තියෙන ආදර්ශ අයදුම් පත්‍රයට අනුව A4 ප්‍රමාණයේ කඩදාසි වල දෙපැත්තම ප්‍රයෝජනයට ගනිමින් අපේක්ෂකයා විසින් අයදුම් පතක් සකස් කරගත යුතුයි කියලා සඳහන් කරලා තියෙනවා. හරි ඊළඟට මේකේ පළවෙනි පිටුවට දෙවෙනි පිටුවට තුන්වෙනි පිටුවට මොනවද එන්න ඕන කියලාත් සඳහන් කරලා තියෙනවා. හරි මේකෙදි මෙහෙම කියලා තිබ්බට හැමෝටම මේ විදිහට ඇප්ලිකේෂන් සකස් කරගන්න එක අපහසුයි කියලා අපි දන්නවා. ඒ නිසා අපි මේකට අවශ්‍ය අයදුම් පත්‍රය සකස් කරලා දීලා තියෙනවා. මේ ආකෘතියටම සකස් කරපු අයදුම් පත්‍රය rajayejobs.com එක හරහා ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා වෙනත් තැන් වලින් අයදුම් පත්‍රය ලබා ගන්නවා නම් මේ ආකෘතියටම තියෙනවද කියලා පරීක්ෂා කරලා බලන්න. මම මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම කියන්න හේතුව වෙන්නේ මේකේ තුන්වෙනි එකේ සඳහන් කරලා තියෙනවා ආදර්ශ අයදුම් පත්‍රයට අනුකූල නොවන අයදුම්පත් ප්‍රතික්ෂේප කරනවා කියලා. හරි ඊළඟට මේකේ හතරවෙනි එකේ සඳහන් කරලා තියෙන්නේ අයදුම් පත්‍රය සැකසෙන්න ඕන කොහොමද කියන එක සම්බන්ධයෙන්. හරි ඊළඟට ඔයා විභාගයට පෙනී සිටින්න බලාපොරොත්තු වෙන භාෂා මාධ්‍යෙන්ම මේ අයදුම් පත්‍රය පුරවන්න ඕන. සම්පූර්ණ කරපු අයදුම් පත්‍රය 2024 11:30 වෙනිදාට කලින් වාරි මාර්ග අධ්‍යක්ෂ ජෙනරාල් වාරි මාර්ග දෙපාර්තමේන්තුව අංක 230 බෞද්ධාලෝක මාවත කොළඹ 7 කියන ලිපිනයට ලියාපදිංචි තැපෑලෙන් යොමු කරන්න ඕන. එතකොට මේකෙදි විභාග ගාස්තු වශයෙන් රුපියල් 600ක මුදලක් ගෙවන්න ඕන. මේ විභාග ගාස්තුව මේ සඳහන් කරලා තියෙන ගිණුම් අංකයට බැර වෙන පරිදි ගෙවන්න ඕන. ඒ වගේම අදාළ රෙසිට් පත අයදුම් පත්‍රයේ අලවලා එවන්නත් අමතක කරන්න එපා. අයදුම් පත්‍රය දාලා එන ලියුම් කවරේ වම් පස්සේ ඉහළ කෙළවරේ ගබඩා බාරකරු තනතුර සඳහා බඳවා ගැනීම 2024 කියලා සඳහන් කරන්න. ඒ වගේම රාජ්‍ය සේවයේ නියුතු අය තම ප්‍රධානියා හරහා අයදුම් පත්‍රය යොමු කරන්න ඕන. ඊළඟට අයදුම් පත්‍රය ලැබුණු බව දන්වන්නේ නැහැ කියලා විශේෂයෙන්ම සඳහන් කරලා තියෙනවා. අදාළ ආකෘතියට අනුකූල නොවන අසම්පූර්ණ හා ප්‍රමාද වී ලැබෙන අයදුම්පත් දැනුම් දීමකින් තොරව ප්‍රතික්ෂේප කරනවා කියලත් සඳහන් කරලා තියෙනවා. හරි මේ විභාගයට පෙනී සිටීම සඳහා ඔයාලට ජාතික හැඳුනුම්පත, විදේශ ගමන් බලපත්‍රය, රියදුරු බලපත්‍රය භාවිත කරන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. හරි මේකේ ඊළඟ කොටස වලින් මේ සඳහන් කරලා තියෙන්නේ අයදුම් පත්‍රය පුරවද්දී අනිවාර්යයෙන් සත්‍ය තොරතුරු පමණක් භාවිත කරන්න කියලා. හරි ඊළඟට මේ 6 වෙනි කොටසින් මේ තනතුරට අදාළ මාසික වැටුප් පරිමාණය පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තනතුරට පත්වීමෙන් පස්සේ 4 වන වැටුප් පියවරට එළඹීමට කාර්යක්ෂමතා කඩයින් පරීක්ෂණයක් සමත් වෙන්න ඕන. හරි ඊළඟට මේකේ 7 වෙනි කොටසින් සඳහන් කරලා තියෙනවා මේකට අවශ්‍ය වයස් සීමාව අයදුම්පත් බාර ගන්න අවසාන දිනට වයස අවුරුදු 18ත් 30ත් අතර වෙන්න ඕන. ඒ වගේම රාජ්‍ය නිලධාරීන් සඳහා වයස අවුරුදු 45ට අඩු නම් ඔයාලට මේ තනතුර සඳහා අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම 8 වෙනි කොටසින් සඳහන් කරලා තියෙනවා මේ තනතුර ස්ථීර සහ විශ්‍රාම වැටුප් සහිත තනතුරක් කියලා. මේ පත්වීම වසර 3ක පරිවාස කාලයකට යටත් වෙනවා. 9 වෙනි කොටසින් මේ සඳහා අවශ්‍ය අධ්‍යාපන සහ වෙනත් සුදුසුකම් සඳහන් කරලා තියෙනවා. මුලින්ම අධ්‍යාපන සුදුසුකම් විදිහට මව් භාෂාව, ගණිතය සහ තවත් විෂයන් දෙකකට සම්මාන සාමර්ථ්‍ය සහිතව එකවර විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වෙලා තියෙන්න ඕන. හරි මේක ටිකක් පැහැදිලි වෙන විදිහට කිව්වොත් මව් භාෂාවයි ගණිතයටයි ඔයාලට අවම තරමින් C සාමර්ථ්‍යවත් තියෙන්න ඕන. ඒ විදිහට තිබිලා ඔයාලට තවත් C2ක් සහ S2ක් තියෙනවා නම් මේ තනතුරේ සාමාන්‍ය පෙළ සුදුසුකම ඔයාලට සම්පූර්ණ වෙලා තියෙන්නේ. හරි ඒතර උසස් පෙළ විභාගයෙන් පොදු පරීක්ෂණය හැර විෂයන් එකක්වත් සමත් වෙලා තියෙන්න ඕන.
ඊළඟට ශ්‍රී ලංකාව තුළ ඕනෑම ප්‍රදේශයක රාජකාරී ඉටු කිරීමට ප්‍රමාණවත් ශාරීරික සහ මානසික යෝග්‍යතාවයකින් යුක්ත වෙන්න ඕන. හරි ඊළඟට වෙනත් සුදුසුකම් සඳහන් කරලා තියෙනවා. ශ්‍රී ලාංකික පුරවැසියෙක් වෙන්න ඕන, විශිෂ්ට චරිතයකින් යුක්ත වෙන්න ඕන, අයදුම්පත් බාර ගන්න අවසාන දිනට සුදුසුකම් සියලුම ආකාරයෙන් සම්පූර්ණ වෙලා තියෙන්න ඕන. ඒ වගේම පරිවාස කාලය අතරතුරදී ගබඩාකරණය පිළිබඳව මාස 3ක ලබා දෙන පුහුණුව සම්පූර්ණ කරලා තියෙන්න ඕන. ඒ වගේම අවශ්‍ය අවස්ථාවක ඉදිරිපත් කරන්න මේ පහත කියන ඩොකියුමන්ට් වල මුල් පිටපත් වාගාව තියෙන්න ඕන. මුලින්ම උපැන්න සහතිකය, අධ්‍යාපන සහතික, අවශ්‍යතාවයේ දැනුම් දීමෙන් පසු මාස 6ක් ඇතුළතදී ලබාගත් චරිත සහතික දෙකක්. මේ විභාගය පවත්වන්නේ සිංහල හා දෙමළ කියන මාධ්‍යයන් වලින් විතරයි. ඒ වගේම ඉල්ලුම් කරන මාධ්‍ය පසු වෙනස් කරන්න ඉඩ දෙන්නේ නැහැ සහ විභාගයේ සමත් අයදුම්කරුවන් අතරින් ඉහළම ලකුණු ලබාගත් අනුපිළිවෙලට තමයි තෝරා ගැනීම සිදු කරන්නේ. මේක පහළින්ම සඳහන් කරලා තියෙනවා මේ විභාගය 2024 වර්ෂයේදී කොළඹදී පමණක් පවත්වනවා කියලා. ඊළඟට 12 වෙනි එක තෝරා ගැනීමේ ක්‍රමය සඳහන් කරලා තියෙනවා. මේකෙදි ලිඛිත පරීක්ෂණ විදිහට ඔයාලට ලැබෙන්නේ බුද්ධි පරීක්ෂණයක්. මේකේ සම්පූර්ණ ලකුණු 100න් තමයි ඔයාලට ලබා දීම සිදු කරන්නේ. සමත් වීමේ අවම ලකුණු 40 කියලා සඳහන් කරලා තිබ්බට වැඩිම ලකුණු අනුපිළිවෙලට තමයි තෝරා ගැනීම සිදු කරන්නේ. ඒ වගේම මේ විභාගය සඳහා ලැබෙන කාලය පැය එකක් විදිහට තමයි සඳහන් කරලා තියෙන්නේ. එතකොට මේ බුද්ධි පරීක්ෂණයේදී අපේක්ෂකයාගේ තර්කානුකූල හැකියාව, විශ්ලේෂණ හැකියාව සහ තීරණ ගැනීමේ හැකියාව පරීක්ෂා කරනවා. සමහර අයට මේ බුද්ධි පරීක්ෂා ප්‍රශ්න පත්‍රවලදී කාලය මදි වෙනවා. ඒකට ඔයාලා කලින් පුහුණු වෙන්න ඕන. ඔයාලට ඒ වගේ ප්‍රශ්න අවශ්‍යයි නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න. හරි ඊළඟට සඳහන් කරලා තියෙනවා විභාගයේ පැවැත්වෙන දිනට සතියකට කලින් ලැබෙනසේ ප්‍රවේශ පත්‍ර නිකුත් කරනවා කියලා. මේ අදාළ කාලයේදී අපි අපේ WhatsApp group මගිනුත් දැනුවත් කිරීම සිදු කරනවා. ඔයාලා තාමත් අපේ group එකට join වෙලා නැත්නම් description එකේ link එක තියෙනවා. ඔයාලා ගිහින් join වෙන්න. ඒ වගේම මොකක් හරි ගැටලුවක් ඇති වුණොත් ඉදිරිපත් කරන්න මුදල් ගෙවපු කුවිතාංශයේ පිටපතක් සහ ලියාපදිංචි කළ කුවිතාංශය ළඟ තබා ගැනීම ප්‍රයෝජනවත් වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. අවසානයේ ඔයාලට ප්‍රවේශ පත්‍රය ලැබුණට පස්සේ ඒක සහතික කරගෙන මේ විභාගයට ඉදිරිපත් වෙන්න පුළුවන්. මම ආයෙත් මතක් කරනවා මේකේ නිවැරදි අයදුම් පත්‍රය rajayejobs.com එක හරහා ඔයාලට ලබා ගන්න පුළුවන්. මම මේකේ link එක description එකේ දාලා තියන්නම්. හරි මේ විදිහට තමයි වාරි මාර්ග දෙපාර්තමේන්තුවේ ගබඩා බාරකරු තනතුර සඳහා අයදුම් පත්‍රය යොමු කරන්නේ. මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.